ආයිබෝවන් කියලා පිළිගන්න යාළුවෝ හැමෝම Gagana Creations YouTube channel එකට. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද PowerPoint software එකෙන් presentation එකක් කරන්න කියලා. මේ දවස්වල ගොඩක්ම online වලින් පාඩම් වැඩ කරනකොට ඒ පාඩම් වල presentation හදාගන්න PowerPoint software එක use කරනවා. ඒක නිසා ඔයාලටත් මේ PowerPoint software එක ගැන දැනගන්න ගොඩක් හොඳ නිසායි මම මේ වීඩියෝ එක ගෙනාවේ. ඒ වගේම මතක් කරන්න කැමතියි අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, ඒ වගේම අමතක නොකර හැමෝටම share කරන්න. මුලින්ම අපි PowerPoint software එක download කරගන්න ඕනේ. අපි මෙතනින් search කරනකොට PowerPoint software එක මෙතන පෙන්නනවා. මං ගාව තියෙන්නේ PowerPoint 2013 version එක. මම මෙතනින් blank presentation එක තෝරගන්නවා. දැන් අපිට මේ blank slide එකට design එකක් දාගන්න ඕන නම් අපි මෙතන design කියන එකට යනවා. එතකොට අපිට මෙතන slide වලට දාන්න පුළුවන් ගොඩක් design තියෙනවා. මම මේ design එක තෝරගන්නවා. දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක type කරන්න කියලා. ඒකට අපි home කියන එකට යන්න ඕනේ. එතෙන්ට ගිහිල්ලා අපි මේ click to add title කියන එක click කරන්න ඕනේ. එතකොට අපිට මෙතනින් font size එකක් දාගන්න පුළුවන්, font එකක් තෝරගන්න පුළුවන්, ඒ වගේම font color එකක් තෝරගන්න පුළුවන්. මම font size එක දාගන්නවා 80. ඒ වගේම font එක මම මේක තෝරගන්නවා. ඒ වගේම font color එකට අපි මෙතෙන්ට ගිහිල්ලා කැමති color එකක් select කරලා මෙතන click කරන්න ඕනේ. නැත්නම් අපි තෝරගත්තු color එක එන්නේ නැහැ. අපි presentation එකක් කරනකොට අපිට එක slide එකකින් කරන්න අමාරුයි. ඒකට අපිට ගොඩක් slide තෝරගන්න ඕනේ වෙනවා. ඒකට home එකේ මෙතන new slide කියන එක click කරන්න ඕනේ. එතකොට මෙතනින් අපිට තෝරගන්න slide එනවා. මම blank slide කියන එක තෝරගන්නම්. ඒ වගේ අපිට කැමති slide ප්‍රමාණයක් තෝරගන්න පුළුවන්. දැන් අපි මේ slide එකට ආපුවාම මෙතන අපිට type කරන්න යාලා text box එකක් දීලා නැහැ. අපිට type කරන්න නම් අනිවාර්යෙන් text box එකක් තියෙන්න ඕනේ. ඒකට අපි මෙතන insert කියන එකට යන්න ඕනේ. insert කියන එකට ගියාම මෙතන text box කියලා තියෙනවා. ඒ click කරපුවාම අපිට මෙතන කැමති ප්‍රමාණයකට text box එකක් draw කරගන්න පුළුවන්. දැන් අපිට මෙතන type කරගන්න පුළුවන්. ඒ වගේම අපිට අපේ presentation එක ගොඩ ආකර්ෂණීය කරගන්න නම් ඒකට අපිට picture එකක් add කරගන්න පුළුවන්. ඒකට මෙතන insert කියන එකට යන්න ඕනේ. මෙතන pictures කියලා එකක් තියෙනවා. ඒක click කරන්න ඕනේ. එතකොට මෙතන අපේ laptop එකේ හරි computer එකේ හරි තියෙන pictures එනවා. අපි මේ picture එක තෝරගත්තාම අපිට මෙතනින් කැමති ප්‍රමාණයකට adjust කරගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් අපිට picture එක rotate කරගන්නත් පුළුවන්. ඒ වගේම මෙතනින් අපිට picture style දාගන්නත් පුළුවන්. මේ picture effect කියන එකට ගියාම අපිට ඒකේ 3D rotations දාගන්න පුළුවන්. ඒ වගේම shadows දාගන්න පුළුවන්. picture border කියන එකට ගියාම picture border කියන එකේ color එකක් තෝරගන්නත් පුළුවන්. දැන් අපි මේ හදාගත්තු presentation එක save කරගමු. ඒකට අපි මේ file කියන එකට යන්න ඕනේ. file ගිහිල්ලා save as යන්න ඕනේ. එතනින් desktop කියන එක click කරන්න. ඊට පස්සේ අපිට මෙතන file name එකට ඕනනම් නමක් දාගන්නත් පුළුවන්. නැත්නම් අපි නිකම්ම save කරමු. දැන් අපි බලමු අපි හදාගත්තු presentation එක. ඒක මෙතන save වෙලා තියෙනවා.
මේ තියෙන්නේ අපි හදාගත්තු ප්‍රසන්ටේෂන් එක. ඒ වගේම මම ඔයාලට PowerPoint lesson part 2 වීඩියෝ එකකින් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා මේකට කොහොමද transition එකක් දාගන්න animation එකක් දාගන්න කියලා. එහෙනම් මම අදට මගේ වීඩියෝ එකෙන් සමුගන්නවා අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.